හරි මම ඔයගලන්ට කියලා දෙන්නම් දැන් ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද මේක කරන්න කියලා. ඔයගොල්ලෝ මුලින්ම Google එකේ සර්ච් කරගන්න ඕනේ thenirmana කියලා. එහෙනම් සර්ච් කරාම මේ විදිහට සර්ච් රිසල්ට් එක එනවා. මෙතනින් මෙන්න මේ thenirmana.lk කියන සයිට් එකට ඔයගොල්ලෝ යන්න ඕනේ. මේ සයිට් එකට ගියාම මෙන්න මේ විදිහට තමයි ලෝඩ් වෙන්නේ. ඔයගලන්ට බලන්න පුළුවන් මේකේ උඩම දෙනවා create new කියලා මෙන්න මෙතන. ඔයගොල්ලෝ මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරොත් මේ විදිහට මේ page එක ලෝඩ් වෙනවා. ඔයගලන්ට මෙතන option දෙකක් බලන්න පුළුවන්. ඔයගලන්ට මග් එක print කරනවා නම් මේ විදිහට මග් එක print කරගන්න පුළුවන් මේ option එකෙන් ගිහලා t-shirt එක print කරනවා නම් මේ විදිහට t-shirt කියන එක මෙතන select කරන්න. මම දැන් මෙතන t-shirt එක print කරන්න යන්නේ මෙතන t-shirt කියන එක select කරනවා. ඊළඟ page එක මේ විදිහට load වෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. මෙතන බොහොම සරල interface එකක් තියෙනවා. ඔයගලන්ට බොහොම පහසුවෙන් ඔයගලන්ගේ අදාළ artwork එක මෙතන t-shirt එකට paste කරන්න පුළුවන්. මෙතනින් බලන්න ඔයගලන්ට පේනවා මෙන්න මේ තියෙන colors වලින් කැමති color එකකට ඔයගලන්ට ඔයගලන්ගේ logo එක හරි කැමති design එක දාලා හදා ගන්න පුළුවන්. මේ විදිහට click කරලා පස්සේ ඔයගලන්ට පේනවා මේකේ මෙතන මේ පේන t-shirt එකේ colour මාරු වෙනවා. මේ විදිහට කැමති colour එකක් තෝරගන්න. මම දැන් white colour එක තෝරනවා. ඊට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මේකේ size එක තෝරන්න තියෙනවා. මේ t-shirt size එක. ඔයගලන්ට size chart එක බලන්න පුළුවන් ඕන නම් මෙතන මේ උඩම තියෙන menu bar එකේ help කියන මෙන්න මේ tab එක click කරාම ඔයගලන්ට මේ විදිහට option ටික පේනවා. මෙතන මෙන්න මේ size chart කියන option එක click කරලා ඔයගලන්ට ඔයගලන්ගේ measurement වලට හරියන size chart එක මෙතනින් බලාගන්න පුළුවන්. ඒ බලාගෙන ඔයගලන්ට මෙතනින් කැමති size එකක් තෝරගන්න පුළුවන්. මෙතනදී මම මගේ size එක large නිසා මම L කියන එක තෝරනවා. ඊට පස්සේ ඊට පල්ලෙහාම මෙතන quantity එක තියෙනවා. ඔයාලට quantity එක කැමති ගානක් දාන්න පුළුවන්. ඔයාලන්ට අවශ්‍ය print ප්‍රමාණය, හැම රීසර් ප්‍රමාණය මම මෙතන මට ඕන එකක් නිසා මෙතන එකක් කියලා දානවා. ඊට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන මේ වම් පැත්තෙන් තව tools ටිකක් තියෙනවා. මේ තියෙන්නේ මෙතන මෙයා මේ දීලා තියෙන built-in style ටිකක් තියෙනවා. ඔයගලන්ට කැමති නම් මේවා add කරලා ඔයගලන්ගේ t-shirt එක print කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒක click කරපුවාම මෙතන වැටෙනවා. මම දැනට මේවා යූස් කරන්නේ නැහැ. මම මගේ කස්ටම් ලොගෝ එකක් තමයි දීලා මම මේක ඩිසයින් කරගන්න දන්නේ. මේ විදිහට අයින් කරගන්න පුළුවන්. ඔයගලන්ට මෙන්න මෙතන ගියාම ඔයගලන්ට තව මෙතන සෙට් කරනවා ටෙක්ස්ට් කියලා එකක්. ඔයගලන්ට බලන්න පුළුවන්. එන්න මේ ටෙක්ස්ට් එකේ තියෙන මෙන්න මේ තියෙන කැමති ෆොන්ට් එකක් දාලා ඔයගලන්ට කැමති කස්ටම් ටෙක්ස්ට් එකක් දාලා උනත් ඔයගලන්ගේ ටී-ෂර්ට් එක print කරගන්න පුළුවන්. මෙතන මේ ෆොන්ට් කීපයක් විතර තියෙනවා. මෙතන පල්ලෙහාම මේ තියෙන load more fonts කියන එකට ක්ලික් කරනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. තව ඕනි තරම් ඔයගලන්ට හිතා ගන්නවත් බැරි තරම් කැමති විදියක fonts මෙතනින් ඔයගලන්ට ගන්න පුළුවන්. මේ කැමති ෆොන්ට් එකක් දාලා මේ page තියෙන සෑහෙන ප්‍රමාණයක් මේ කැමති page එකට ගිහලා මේ තියෙන කැමති ෆොන්ට් එකක් දාලා ඔයගලන්ගේ custom t-shirt එක print කරගන්න පුළුවන්. හරි මම දැන්ටත් මෙතන මේ තියෙන text එකක් දාලා හදාගන්න නැහැ. මම මගේ කලින් හදාගත්ත logo එකක් තියෙනවා. ඒක paste කරලා තමයි මම මෙතන මගේ t-shirt එක print කරගන්න දන්නේ. ඔයගලන්ට මෙතන මේ උඩ මුලින්ම බලන්න පුළුවන් මෙන්න මෙතනින් දැන් මේකේ මුකුත්ම print එකක් නැතුව base price එක 1050න් තමයි පටන් ගන්න. ඔයගලන්ට මේක ඉස්සරහට යනකොට බලන්න පුළුවන් මේකේ price එක හැදෙන්නේ කොහොමද කියලා. දැන් ඔයගොල්ලෝ මතක තියාගන්න 1050 කියලා තමයි මේක මේ විදිහට පටන් ගන්න. හරි. දැන් ඔය මෙතන මෙන්න මේ images කියන එකට ගියාම ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ කැමති logo එකක්, design එකක්, පින්තූරයක් කැමති එකක් මේකට print කරගන්න upload කරන්න. ඔයගලන්ට ගන්න තියෙන මෙතන මේ මෙතන වෙලා තියෙන මම කලින් upload කරගත්තු logo එක. මෙන්න මේ click or drop images කියන click කරාම ඔයගලන්ගේ කැමති logo එක තියෙන තැන search කරලා දෙන්න. මම මෙතන මගේ තියෙන logo එකක් මම දෙනවා. open නම් මම ඊට පස්සේ ඔයගලන්ට ගන්න තියෙන මේ upload වෙච්ච artwork එක උඩ click කරන්න. click කරලා මෙන්න මේ විදිහට ඒ design එක මෙතෙන්ට වැටෙනවා. මෙන්න මේ ඔයගලන්ට පෙන්ලා තියෙන t-shirt එකේ පෙන්ලා තියෙන කොටුව ඇතුලේ කැමති තැනකට ඔයගලන්ට අවශ්‍ය artwork එක කැමති විදිහකට paste කරන්න පුළුවන්. මේ පේන විදිහටම හරියටම මේ place එකෙන් මේ design එක ඔයගලන්ට print කරලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව 100%ක් ඒ විදිහටම මේ print එක හරියම durability කිසිම ප්‍රශ්නයක් නැහැ. හේතුවට තිල්වට ඒක යන්නේ නැහැ. ඒක ගැන මට කරන්න පුළුවන්. හරි මේ විදිහට මම මගේ artwork එක දුන්නා. මම අනිත් එක add කරගන්නවා. මේ විදිහට එකපාරක් ක්ලික් කරපුවම මෙතෙන්ට එනවා. මම මේක තව පොඩ්ඩක් zoom කරගන්නවා. මේ artwork එක වුණා මේක පොඩි කරගන්න ඕනේ. මෙන්න මෙතන යට තියෙන මේ scroll bar එක ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක zoom කරගන්න පුළුවන්. හරි. මම මේක තව පොඩ්ඩක් මම මෙන්න මෙතෙන් adjust කරගන්නවා මේක. මේ විදිහට මේ artwork දෙකක් ළඟ තියෙනකොට මේක center line එක ඔටෝම ගන්නවා මෙයා. ඒක අපිට ගොඩක් පහසුවක් වෙනවා. මෙන්න මේ විදිහට right. මේ විදිහට මම තියලා බලනවා chest එක උඩින් හරියට paste කරගන්න. හරි. මට ඕන විදිහට මම තව පොඩ්ඩක් select කරලා පාත් කරගන්න. right. මම දැන් හරිය ගන්නට ආව කරේ කරනවා. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මෙතන කලින් 1050 කියලා තිබ්බේ. දැන් price එක මේ අපි add කරපු artwork දෙකේ size එක අනුව දැන් ඔන්න වෙනස් වෙලා තියෙනවා 1106ට.
හරි දැන් මේ ෆ්‍රන්ට් සයිඩ් එක විතරයි. ඔයගලන්ට ඕනනම් බෑක් සයිඩ් එකට ආර්ට් වර්ක් එකක් දාගන්න පුළුවන්. ඔයගලන්ට ගන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන චූටි ඉමේජ් එක බලලා තියෙන ඊතලේ පල්ලෙහාට ක්ලික් කරන විතරයි. දැන් ඔන්න ඔයගලන්ගේ මේ ප්‍රීවියු ඉමේජ් එක බෑක් සයිඩ් එකට හැරෙනවා. බෑක් සයිඩ් එකට ඔයගලන්ට කැමති ආර්ට් වර්ක් එකක් දෙන්න පුළුවන්. මම දැන් ඔයගලන්ට පෙන්වන්න ඕනේ මේ තියෙන ආර්ට් වර්ක් එකක් දෙනවා. මේ ප්‍රමාණයට ලොක් කරලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පොඩි කරලා ඒ ගැලපෙන විදිහකට දෙන්න පුළුවන්. මම අන්න මේ විදිහට මේක නෙක් එක ගාවට එනවා වගේ ප්ලේස් කරනවා. හරි. දැන් ඔන්න ඔයගලන්ට බලන්න මේක ගාන තවත් ටිකක් වැඩි වුණා. 1140. ඒ මේ ආර්ට් වර්ක් එකේ පොඩි හින්දා. ඔන්න බලන්න දැන් මේ මම ආර්ට් වර්ක් එක ලොකු කරනකොට print එක ලොකු කරනකොට මේ price එක වැඩි වෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. ඔන්න 1140 තිබ්බ 1366 වුණා. තව පොඩ්ඩක් මේක ලොකු කරලා ඔයගලන්ට පෙන්නන්නම්. දැන් 1802 වුණා. අන්න ඒ විදිහට ඔයගලන්ගේ print එකේ ප්‍රමාණය අනුව තමයි මේක මිල තීරණය වෙන්නේ. හරි. දැන් ඔන්න මට ඕට් ප්‍රමාණයට මේක පොඩි කරලා මෙන්න මේ විදිහට නික් එකට ගැලපෙන විදිහට මේක ප්ලේස් කරගන්නවා. හරි. අන්න ඔය විදිහට තමයි මේ තියෙන්නේ ෆ්‍රන්ට් view එක, මේ තියෙන්නේ බෑක් view එක. හරි. මේ විදිහට මම මේ ආර්ට් එක ප්ලේස් කරගෙන ඊළඟට ඔයගලන්ට ගන්න තියෙන්නේ මෙතන ඔයගලන්ගේ ගාන මේවා ඩබල් චෙක් කරන ගාන දැන් මේක තමයි ෆයින් ගාන. තාම ඩිලිවරි charges ඇඩ් වෙලා නැහැ මේකට. මේක තමයි ඔයගලන්ගේ t-shirt එකට සහ print එකට වැය වෙන ගාන. හරි. දැන් මෙතන ඔයගලන්ට තියෙන්නේ මේ add to cart කියන බටන් එක ක්ලික් කරන්න. හරි. මේ ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඔයගලන්ට මේක confirmation එකක් එනවා. මෙතනින් ඔයගොල්ලෝ check out now කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ටික වෙලාවක මේක load වෙයි. හරි. load වුණාම මේක ඔයගොල්ලෝ ඊළඟට එන්නේ shipping cart එක. මේ shopping cart එකේ ඔයගලන්ට බලන්න පුළුවන් මේක ඔයාගේ artwork ඔයගලන්ගේ t-shirt එකේ විස්තර. ඔයගලන්ට මොනවාරි වෙනස්කමක් ආවව ඔයගලන්ගේ ඩිසයින් එක කරගන්න ඕන නම් මෙන්න මේ edit design කියන එකට ක්ලික් කරලා ආවව back වෙලා ඔයගලන්ට මොනවාරි කරගන්න අවශ්‍ය. ඒක මොනවාරි තියෙනවා නම් color change කරගන්න හරි කැමති දෙයක් කරගන්න තියෙනවා. කරගන්න පුළුවන්. size change කරගන්න, quantity වැඩි කරගන්න. ඒ කැමති එකක් කරන්න පුළුවන්. මම ආවව ඉස්සරහට යනවා. check කරනවා ක්ලික් කරලා. හරි. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් අපි ආවව කලින් දැනුම ඉන්නේ. දැන් ඔන්න මෙතන t-shirt එකේ price එක මෙතන 1124 කියලා පෙන්නලා තියෙනවා. shipping cost එක ගොඩක් වෙලා රුපියල් 350ක් විතර තමයි වෙන්නේ. ඒක හරියටම calculate කරගන්න ඕන නම් මෙතන මේ shipping කියන ටැග් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන calculate link කියන එකට click කරන්න. click කරනවා ඔයගොල්ලෝ country එක ශ්‍රී ලංකාව තෝරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ city එක තෝරන්න. මම මෙතන අවිස්සාව වෙන්න දෙනවා. හරි. මෙතන zip code එක දීලා මෙතන update කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට ඔන්න දැන් බලා ගන්න පුළුවන් මේකේ final price එක. delivery charges 350යි. ඔයගලන්ගේ t-shirt එක print එකත් එක්ක price එක 1124.75යි. ඔයගලන්ගේ total එක බලන්න පුළුවන් මෙතන පල්ලෙහාන් 1474යි කියලා. බලන්න කොච්චර අඩු මුදලක් බිරට. මොකද custom print එකත් එක්කම ඔයගලන්ට t-shirt එක 1500කටත් අඩු මුදලකට ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට 2000න් පාත මම නම් හිතන්නේ t-shirt එක සාමාන්‍යයෙන් shopping කරලා වත් ගන්න පුළුවන් වෙයි කියලා. හරි. මේක තමයි මේ price එක. ඔයගොල්ලෝගේ print එකේ size එක ගන්න මේක මේ price එක වෙනස් වෙනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මෙතන proceed to checkout කියන එක දෙන්න. ඔයගලන්ට මේ පල්ලෙහා පෙන්නලා තියෙන කැමති payment method එකකින් මේ site එකේ payment කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕනම කෙනෙක් අතේ මේ payment method වලින් එකක් අනිවාර්යයෙන්ම තියෙන බව මම දන්නවා. ඔයගලන්ට දැන් මෙතන තියෙන මේ proceed to checkout කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයගොල්ලෝ මේ විදිහට final page එක load වෙනවා. මෙතන ඔයගලන්ට දෙන්න තියෙන්නේ මොනුවෙන්ට් තියෙනවා. මෙතන email address දීලා ඔයගලන්ගේ name එක දීලා company name එක ගැන option එක අනිවාර්ය නැහැ. ඔයගලන්ගේ address එක හරියටම මේ විදිහට මෙතන දීලා ඔයගලන්ගේ city එක තෝරලා ඔයගලන්ගේ zip code එක තෝරලා phone number එක හරියටම දීලා ඔයගලන්ට කැමති නම් account එක create කරගන්න පුළුවන්. ඔයගලන්ට මේ තියෙන details වලට නැතු අර gift එකක් වගේ යවන්න ඕන නම් මෙන්න මේ ship to different address කියන එකට tick එක දීලා ඔයගලන්ට ඒක මෙන්න මෙතන මේ පෙන්නන address එකට දුන්නා නම් ඔයගලන්ට කාටරේ gift එකක් යවන විදිහට මේක යවන්න පුළුවන්. එහෙම නැත්නම් මේක untick කරොත් ඔයගොල්ලෝ මෙතන මේ උඩ දෙන details වලට තමයි මේක ship කරන්නේ. ඔයගලන්ට select මොකක් හරි note එකක් දාන්න ඕන නම් මෙතන ඒක type කරනත් ඔයගලන්ට මේ option එක දීලා තියෙනවා. හරි. මේ ඔක්කොම හරියට print කරනවා. ඔයගොල්ලෝ මෙතන මේකේ t-shirt එකේ price එකත් මෙතනින් බලාගෙන double check කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට ගන්න තියෙන්නේ මෙතන ඔයගලන්ට කැමති method එකකින් KOKO වලින් හරි visa helpay මොකක් හරි කැමති method එකකින් මෙතනින් තෝරලා මෙතන මේ I have read agreement මේ agreement එකට tick කරලා place order දෙන්න විතර තියෙන්නේ. ඔයගලන්ට ඔයගලන්ගේ custom t-shirt එක print කරන්න පුළුවන්. බලන්න කොච්චර ලේසිද කියලා. Tamanට කැමති design එකක් දාලා ඒකේ appearance එකත් හරියටම බලාගෙන මේ විදිහට t-shirt එකක් print කරගන්න මම නම් හිතන්නේ නැහැ වෙන කොහෙවත් පුළුවන් වෙයි කියලා. ඉතින් try කරලා බලන්න. ඔයගොල්ලොත් මේ වගේ custom t-shirt එකක් print කරලා order කරලා ඇඳලා බලන්න කැමති ඇතිනේ. order එකක් දාලා බලන්න අනිවාර්යෙන් පල්ලෙන්
ඔයගොල්ලන්ගේ order එක ආවට පස්සේ කමෙන්ට් එකක් දාන්න කොහොමද t-shirt එකේ print quality එක කියලා. එහෙනම් හැමෝටම ජය වේවා.